එක්කම මෙච්චර ලස්සන වලක්, මෙච්චර මේ ප්‍රේක්ෂකයන්ට ලස්සනට ඉඳගෙන බලන්න පුළුවන් වලක් තියෙනවා කියලා අපි කවදාවත් හිතුවේ නෑ මේ වගේ නගරයක. ඒ වගේම මම අර කැලේ මැදින් මනමේ කුමාරිය අරන් යනකොට මට ඇත්තටම කැලේ මැදින් යනවා වගේ දැනුනේ මේ. මෙච්චර ගෞරවනීය ප්‍රේක්ෂකාගාරයක් ඔයාලා හැම කෙනාම පටන් ගත්ත වෙලේ ඉඳලා මේ වෙනකම් ඉතාමත් ආදරෙන් ගෞරවයෙන් විශ්වවිද්‍යාල කීර්තියත් ගෞරවයත් ආරක්ෂා කරගෙන අපිට නිදහස දුන්න, අපිට රිසිසේ.